අයිබෝවන් සමට කලින් සත්‍ය හරියටම ඔබට කියන සියත රාත්‍රියේ ප්‍රවෘත්ති විකාශයයි මෙලෙසින් ආරම්භ වන්නේ මම රසික සඳරුවන් ඉදිරිමාන්න ප්‍රථමයෙන් සිරස්සල වෙතයි අවධානය මම ටයිටැනික් නැව බහර ගත්තේ අයිස් කුට්ටිය හැප්පුණාට පස්සේ ජනපති රනිල් කියයි ලේ බැංකුව අනතුරේ ප්‍රතික්‍රියක හිඟයි මෙහෙම ගියත් රෝහල් පද්ධතිය වැටෙන්න පුළුවන් ජාතික රුධිර පාර විලේන මධ්‍යස්ථානයේ අධ්‍යක්ෂ කියයි බෙහෙත් හිඟය රෝගීන්ට බලපාලා නැහැ කියන බෙල්ලන කෙහෙලියගේ ගෙවීම් ක්‍රමයත් අගයයි අදත් ඇවිලුණු දකුණේ පාතාලය ගත වූ මාස 9ට මිනිස්සු ඝාතන 435 ඉක්මවයි පාන් 10කින් බහි 2018 දී අයවැය සහ මාධ්‍ය නිදහස ගැන කියන්න කෝටි 10ක ඇඩ් දාලා විගණන වාර්තාව හෙලි කරයි දෙන දෙන චෙක් රිටර්න් චෙක්පත් භාවිතය අඩුවේයි පොලිය වැඩි ක්‍රෙඩිට් කාඩ් පාවිච්චි කරන එකත් නවති පෝට් සිටියේ සමාගම් වලට අවුරුදු 40ක බදු සහන දෙද්දී අපේ හාල් ඇටේට පරිප්පු ඇටේට හිඟන්නාගේ පාත්‍රයටත් හෙන හුරාසේ බදු ගහන රනිල් රාජපක්ෂ ආණ්ඩුව ගැන අද ටෙලිවැකියෙන් අෆ්ගනිස්තානයේ ශ්‍රී ලංකා ක්‍රිකට් සංචාරය සියත සියතට ගනී ශ්‍රී ලංකා අෆ්ගන් එක් දින ක්‍රිකට් තරඟාවලියේ නිල විකාශන අයිතිය සියත ටීවී ලබා ගනී මලින්ම දේශීය පුවත් වෙතටයි අවධානය මම ටයිටැනික් නැව බාරගත්තේ අයිස් කන්දේ හැප්පුණාට පස්සේ ජනාධිපති රනිල් වික්‍රමසිංහ මේ බව ප්‍රකාශ කළේ ශ්‍රී ලංකා තේ කර්මාන්ත ශාලා හිමියන්ගේ සංගමයේ 32 වන වාර්ෂික මහසභා රැස්වීමට එක් වෙමින් කඩාවැටීමට ලක් වැති මෙරට තේ කර්මාන්තය නැවත නගා සිටුවීමට විධිමත් සැලැස්මක් උස්සේ පියවර ගන්නා බවද ජනාධිපතිවරයා මෙහිදී ප්‍රකාශ කළා මම ටයිටැනික් නෞකාව බහරගෙන තියෙන්නේ අයිස් කුට්ටියේ ගැටීමෙන් අනතුරුයි. ඒ නිසා ඔබට සිතාගත හැකි මම කොතනින්ද ආරම්භ කළ යුත්තේ කියා. හැම දෙයක්ම අගාධයට වැටිලායි තිබුණේ. අපි බංකොලොත් බව ප්‍රකාශයට පත් කළා. අපිට දැන් මොනවද කරන්න තියෙන්නේ? පළමු අනෙකුත් අපහසුතා තිබේදී ජනතාවට ප්‍රමාණවත් තරම් ආහාර තිබේද යන්න පිළිබඳව අපි සහතික විය යුතුයි. අප විසින් ප්‍රකාශ කරන ලද මේ බංකොලොත් භාවය සමගත් අපේ ආර්ථිකය නතර වීමක් සිදු වී තිබෙනවා. එහිදී උද්දමනයේ බංකොලොත් භාවයේ මේ සෑම දෙයක්ම අපේ ආර්ථිකයට සිද්ධ වෙලා තියෙනවා. අපි කොහොමද නැවත අපේ ආර්ථිකය ගොඩනගන්නේ? මම හිතුවා එවෙනෙන් අපි දැන් සිදු කරමින් සිටින ක්‍රියාවලිය ඔබට පැහැදිලි කරන්නට ප්‍රථමයෙන් අප කළ යුත්තේ විදේශීය විනිමය ආරක්ෂා කර ගැනීම. එහිදී ආනයන සීමා කළ යුතුයි. එමගින් අපිට ඉන්ධන පොහොර සහ ඖෂධ මිලදී ගන්න පුළුවන්. මුලදී මේ ක්‍රියාවලිය සාර්ථක නොවුනත් එහි යහපත් තත්ත්වයක් දක්නට ලැබෙනවා. අද මධ්‍යම රාත්‍රියේ සිට පාන් රාත්‍රක මිල රුපියල් 10කින් අඩු කිරීමට සමස්ත ලංකා බේකරි හිමියන්ගේ සංගමය තීරණය කර තිබෙනවා. කෙසේ වෙතත් පාරිභෝගික අයිතීන් සුරකීමේ ජාතික ව්‍යාපාරයේ පවසන්නේ රුපියල් 10ක් වැනි අඩු මුදලකින් පාන් මිල අඩු කිරීම සාධාරණ නොවන බවයි. අද මධ්‍යම රාත්‍රියේ සිට පාන් ගෙඩියක මිල රුපියල් 10කින් අඩු කිරීමට සමස්ත ලංකා බේකරි හිමියන්ගේ සංගමය තීරණය කර තිබෙනවා. මේ අතර අනිකුත් බේකරි නිෂ්පාදනවල මිලද රුපියල් 10කින් අඩු කර පාරිභෝගිකයින්ට ලබා දීමට පියවර ගන්නා බවයි එම සංගමය වැඩිදුරටත් සඳහන් කළේ. අද වෙන විට පාම් පිටිමිල අඩු වෙලා පාම් මිල අඩු වෙලා නැහැ කියලා විශාල දෝෂාරෝපණයක් බේකරි හිමියන්ට එල්ල වෙලා තිනවා. අද මධ්‍යම රාත්‍රියේ ඉඳලා තීරණය කරා පාන් ගෙඩියක මිල රුපියල් 10කින් අඩු කිරීමට. ගෑම් 450ක පාන් ගෙඩියක් තමයි අපි මේ මිල නියම කරලා තින්නේ. අද වෙනකොට ලංකාවේ පාන් ගෙඩිය රුපියල් 180ත් 200ත් අතර මිලකට අලෙවි වෙනවා. මොකද පාන් වලට පාල මිලක් නොමැති නිසා. ඉතින් අපි බේකරි හිමියන් ඉල්ලා සිටිනවා අද මධ්‍යම රාත්‍රියේ ඉඳලා පාන් ගෙඩියක මිල රුපියල් 10කිනුත් අනිකුත් සියලුම කෑම් වර්ගවල මිල පාරිභෝගික ජනතාවට යම්කිසි සහනයක් ලබා දීම සඳහා යම්කිසි මුදලකින් අඩු කළා ඒ සහනය පාරිභෝගික ජනතාවට ලබා දෙන්න කියලා අපි ඉතා ඕනෑකමින් ඉල්ලා සිටිනවා. ඒ අතර රුපියල් 10කින් පාන් මිල අඩු කිරීම සාධාරණ නොවන බව පාරිභෝගික අයිතීන් සුරකීමේ ජාතික ව්‍යාපාරයේ පවසනවා. තිරිඟු පිට මිල අඩු වෙද්දී රුපියල් 10කින් තමයි පාන් රාත්තල මිල එහෙම නැත්නම් පාන් ගෙඩියක මිල අඩු වෙන්නේ. අපි පසුගිය කාලේ දැක්කා රුපියල් 20කින් තිරිඟු පිට මිල වැඩි වෙනකොට රුපියල් 20කින් තමයි පාන් රාත්තල වැඩි කරේ. අපි අහනවා බේකරි හිමියන්ගේ සංගමයෙන් බේකරි හිමියන්ට පාන් ගෙඩියක් හදන්න තිරිඟු පිටි කිලෝ එකක් යනවාද කියලා. පාරිභෝගිකයන්ට සහනයක් විතර රුපියල් 10ක් අඩු කරන්නේ. රුපියල් 10ක් කියන්නේ ඉතාමත්ම කුඩා මුදලක්. විගණන වාර්තා තුළින් රටේ සිදු වී ඇති විවිධ වංචා දූෂණ හා අක්‍රමිකතාවයන් ගැන තොරතුරු දිනෙන් දින වාර්තා වෙමින් පවතිනවා.
දෙදහස් දහට වර්ෂයේදී අයවැය සහ දෙවසරක මාධ්‍ය නිදහස ගැන ප්‍රචාරය කිරීමට රුපියල් කෝටි 10ක වෙළඳ දැන්වීම් පළ කර ඇති බවට නවතම විගණන වාර්තාවකින් හෙළි වී තිබෙනවා. 2018 වසරේදී රුපියල් කෝටි 10කට අධික විශාල මුදලක් වෙළඳ දැන්වීම් සඳහා දරා ඇති බවට විගණන වාර්තාවෙන් හෙළි වී තිබෙනවා. 2018 අයවැය සහ දෙවසරක මාධ්‍ය නිදහස ගැන විද්‍යුත් හා මුද්‍රිත මාධ්‍ය හරහා ජනතාව දැනුවත් කිරීමට මුදල් හා ජනමාධ්‍ය අමාත්‍යාංශය අදාළ මුදල වැය කර ඇති බවටයි විගණන වාර්තාවේ දැක්වෙන්නේ. අයවැය ගැන ජනතාව දැනුවත් කිරීම සඳහා දැන්වීම් නිර්මාණයට මෙන්ම ප්‍රචාරණය සඳහා පමණක් රුපියල් 7 කෝටි 39 ලක්ෂයක් වැය වී ඇති බව විගණන වාර්තාවේ දැක්වෙනවා. දෙවසරක මාධ්‍ය නිදහස සම්බන්ධයෙන් වැඩසටහන් ක්‍රියාත්මක කිරීමට විද්‍යුත් හා මුද්‍රිත මාධ්‍ය වෙළඳ දැන්වීම් පළ කිරීමට මුදල් හා ජනමාධ්‍ය අමාත්‍යාංශය වැය කර ඇති මුදල රුපියල් කෝටි 2කට අධික බවයි විගණන වාර්තාවේ වැඩිදුරටත් දැක්වෙන්නේ. මෙවන විට සියලු වාර්තා බිඳදමමින් සියලු රේටින් බරු කරමින් ලංකාවේ වැඩිම පිරිසක් නරඹන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන් ඇත්තටම ලංකාවට මොකද වුණේ කියලා මහප්‍රාණ ආර්ථික විශ්ලේෂණ නැතිව සරලව තේරුම් ගන්නටම අවශ්‍යයි. එතකොට තමයි ඇත්තටම මේ රටට මෙහෙම හිඟාකන්ට වුණේ ඇයි කියන එක තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. අද ටෙලිවැකිය උත්සාහ කරන්නේ ආන්න ඒ ගැන සරලව කතා කරන්නයි. අප අද මේ වැටී තිබෙන ආර්ථික අර්බුදයට බලපාන ප්‍රධානතම සාධක දෙක කුමක්ද? එකක් තමයි දශක ගණනාවක් පුරා රජය ආදායමට වඩා වියදම් කිරීම. ඒක තමයි එක. රජය ආදායමට වඩා වියදම් කිරීම. දෙක තමයි වියදම් කරන්න ඕනේ නැති දේට වියදම් කිරීම. එහෙමත් නැතිනම් දූෂණේ සහ නාස්තිය. සරල සිංහලෙන්ම කියනවා නම්. දැන් විසඳුම මොකක් ලෙසද? මේ ආණ්ඩුව විතරක් නෙමේ ඔය කොයි ආණ්ඩුවවත් දකින්නේ. එක ණය ගැනීම. දෙක බදු ගැසීම. නේද? දැන් බලමු 2021 වසරේ රජයේ ආදායම කොපමණද කියලා. රජයේ ආදායම රුපියල් බිලියන 1457යි. ආදායම හරි. 2021 රජයේ වියදම කීයද කියලා දන්නවද? රුපියල් බිලියන 3537යි. දැන් පේනවද අය සහ වැය අතර පරතරය නේද? වියදම රුපියල් බිලියන 3537න් අඩු කරපුවහම ආදායම රුපියල් බිලියන 1457ක්. එතකොට තීරණවද වෙනස නේද? ඒ කියන්නේ අපි සෑම වර්ෂයක් මේ කියන්නේ 2021 විතරක් අපි රුපියල් බිලියන 2080ක් ණයයි. රුපියල් බිලියන 2080ක් ණයයි. දැන් මේ රුපියල් බිලියන 2080 පියව ගන්න එපායයි නේද? ලොකු ණයක්නේ. ලැබෙන ගානට වඩා වියදම් කරන්න නම් මොකද කරන්න වෙන්නේ? එක්ක හොරකම් කරන්න වෙනවා ලෝකෙ කොහෙන් හරි, එහෙම නැත්නම් ණය ගන්න වෙනවා නේද? ලෝකෙන් හොරකම් කරන්නට බෑනේ. ඒ නිසා මොකද වෙන්නේ? ණය ගන්නවා. මෙහිදී දෙස් විදෙස් හැම තැනකින්ම ණය ගන්නවා. ණය ගන්නේ කොහොමද? පොලියටනේ නේද? එතකොට එහෙම ගත්ත ණයවලට ඔය 2021 දී ගෙවන්න තියෙන පොලිය විතරක් හොඳේ රුපියල් බිලියන 1048ක්. කොහොමද ගාන? දැන් පේනවද තත්ත්වේ නේද? එතකොට අපේ රජයේ 2021 දී රජයේ ආදායම රුපියල් බිලියන 1457යි නේද? ගත්ත ණයවල පොලිය විතරක් ගෙවන්න තියෙනවා රුපියල් බිලියන 1048ක්. කොහොමද ණය උගල නේද? අපි හිර වෙලා ඉන්නනේ. දැන් මේ ණය පියව ගන්න තවදුරටත් විදේශ රටවලින් සල්ලි ඉල්ලන්න බැරි තැනට ඇවිල්ලා. ඒ කියන්නේ ණය ගන්න බැරි තැනට ඇවිල්ලානේ නේද? ඒ වගේමයි දේශීයව, ඒ කියන්නේ රට ඇතුලෙන් තව තවත් ණය ගන්න බෑ. මොකද හේතුව රට ඇතුලෙන් ණය ගන්න පුළුවන් හැම තැනකින්ම ණය අරන් තියෙන්නේ. දේශීයව හෝ ණය ගන්නට බෑ. ගත්තත් ගෙවා ගන්න ආණ්ඩුවට සල්ලි නෑනේ නේද? රුපියලුත් නෑ ගෙවා ගන්න. දැන් පේන්න තියෙන එකම විසඳුම රජයේ ආදායම වැඩි කරගන්න එක නේද? ඒ සඳහා මොකද්ද දැන් ආණ්ඩුව සිදු කරමින් ඉන්නේ? බදු පිට බදු ගහනවා. මේ බදු මුදල් වලින් සෞඛ්‍ය, අධ්‍යාපනය, ඒ වගේමයි ඔය දෙන්න යන සහනාධාර ආදිය නේද? ඒවා දෙන බව ආණ්ඩුව කියනවා. ඒක ඇත්ත. නමුත් සැබෑවටම දේශපාලනඥින්ගේ සහ රාජ්‍ය නිලධාරින්ගේ දූෂණයේ සහ වංචාව නතර කරන තාක් මොනතරම් අප පිට බදු පිට බදු ගැහුවත් මේ අපායෙන් ගොඩ එන්න බෑ. හරිද? කවුරු කොහොම මොනවා කිව්වත් අංක 1 දූෂණයේ සහ නාස්තිය නැති කිරීම.
අපේ රට මොන තරම් දූෂිත රටක්ද කියලා ඔය කෝප් කෝපා සහ විගණන වාර්තාවලින් හෙළි වෙනවා. හරිද? 60%ක් විතර තමයි ඔය හෙළිදරව් වෙන්නේ. ඇත්තටම කිව්වොත් එහෙම කෝපා කෝප් සහ ඔය විගණන වාර්තාවලින් හෙළිදරව් වෙන්නේ නැති වංචා දූෂණ ප්‍රමාණය 40%කටත් වැඩි. හරිද? ඒක තමයි ඇත්ත කතාව. දැන් බලන්නකෝ මේ සියලු පව්වලින් බේරෙන්න බදු ගහමින් ඉන්නවනේ නේද? බදුත් වර්ග දෙකක් තියෙනවා. ඒ තමයි ඍජු බදු සහ වක්‍ර බදු. හරිද? එතකොට මේ ඍජු බදු ගහන්නේ ආදායම මත. යම්කිසි පුද්ගලයෙක් හෝ සමාගමක් ලබන ආදායම මත. ඒක හරි පැහැදිලියි පේන්න තියෙනවා නේද? ඒ කියන්නේ යම් පුද්ගලයෙක් හෝ සමාගමක ආදායම මත බදු නියම කිරීම. ඒ තමයි ඍජු බදු. එතකොට රජය තමන්ගේ බදු ආදායමෙන් 25%ක් විතරයි මෙන්න මේ ඍජු බදු වලින් උපය ගන්නෙ. හරිද? දැන් එතකොට එහෙනම් ඉතුරුව කොහෙන්ද ගන්නෙ? ආන් ඒ ටික ගන්නේ රජයේ 70%කට වැඩියෙන් ගන්නෙ වක්‍ර බදු ලෙස. ඒ කියන්නේ ආණ්ඩුව ඇත්තටම අර උපයන විට ගෙවීමේ හැකියාව මත නෙමෙයි වැඩිම ආදායමක් සොයාගන්නේ. උපයන විට ගෙවීමේ හැකියාව මත නෙමෙයි. හරිද? වක්‍ර බදු වලින් කොහමද ගහන්නේ? ඔන්න බලමුකෝ. දැන් මහා දානපතියත් ඒ වගේම පාරේ සිඟමන් යදින්නත් එක සමාන කරලා වක්‍ර බදු අය කරනවා. උදාහරණයක් ලෙස සීනි කිලෝවක් ගමු. සීනි කිලෝවට මහා ප්‍රකෝටිපතියා ගෙවන්නෙත් එකම බද්ද. පාරේ සිඟමන් යදින්නා ගෙවන්නෙත් එකම බද්ද. අන්න එහෙම ගහන බදු වලින් තමයි රජය තමන්ගේ බදු ආදායමෙන් 70%කට වැඩියෙන් පියවගන්නේ වක්‍ර බදු. මේක ඇත්තටම මේ බදු මූලධර්ම වලටත් පටහැනි. දැන් බලමුද මොනවද බදු මූලධර්ම කියලා නේද? එක තමයි ගෙවීමේ හැකියාව මත තමයි බදු අය කරන්න ඕනේ. ගෙවීමේ හැකියාව මත. ඊළඟට එක හා සමාන පුද්ගලින්ට සමාන ලෙස සලකන්න ඕනේ. ඒ කියන්නේ අපි හිතමුකෝ ඇමති ගන්නෙත් පඩිය රුපියල් 1000යි, කම්කරුව ගන්නෙත් 1000යි කියලා. එහෙමනම් දෙන්නට මේක හා සමානව බදු ගහන්න ඕනේ. ඒක තමයි සමානකම. ඒ ක්ෂේත්‍රවලට අනුව බදු අය කරන්න බෑ. හරිද? එහෙම කරන්න බෑ. ඒක වැරදි. හරිනේ? දැන් වත්මන් ආණ්ඩුව මෙන්න මේ බදු මූලධර්ම කුඩුපට්ටම් කරමින් ඉන්නවා. විශේෂයෙන් ගෝඨාභය රජයෙන් තමයි පටන් ගත්තේ. ගෝඨාභය රජ දුන්න බදු සහන තමයි දැන් මේ ආණ්ඩුව තුලත් ක්‍රියාත්මක වෙන්නේ. දැන් අපි හිතමු මේ දුරකතන සමාගමක් තියෙනවා කියලා. එහි ආදායමට අනුව තමයි බද්ද ගහන්න ඕනේ. අපි හිතමුකෝ මේ කෘෂිකර්මාන්තයට සම්බන්ධ සමාගමකුත් තිබෙනවා කියලා. දැන් මේ සමාගම් දෙකේම ආදායම සමානයි නම්, හරිද? ඒ සමාගම් දෙකටම ගන්න ඕනේ එකම බද්ද. ඒක තමයි සාධාරණ. නමුත් මේ උන්දලා ඒ අයගේ හිතු මතයට ඒ සමාගම් වලට බදු සහන දෙනවා. අන්න ගේම. දැන් හොඳම උදාහරණය කොළඹ වරාය නගරය, පෝට් සිටි එක. මෙහි සමාගම් වලින් අවුරුදු 40ක් යනකම් බදු ගන්නෙ නැහැලු. හරිද? අපේ ජීවිත කාලෙම භාගයක්. ඇත්තටම දැන් කොළඹ වරාය නගරය ඇතුලේ තියෙන සමාගම් වලට අවුරුදු 40ක බදු සහන දෙන්න පාර්ලිමේන්තුවේ අනුමැතියවත් ඕනේ නැහැ. මාරයි නේද? කැබිනට් අනුමැතියෙන් විතරක් ඒ වැඩේ කරන්න පුළුවන්. හා, ඇත්තටම කොළඹ වරාය නගරෙන් පිට තියෙන සමාගමක් අරගන්නකෝ. කොළඹ වරාය නගරයේ සමාගමයි ඔය පිට තියෙන සමාගමයි දෙකම එකම ආදායම ලබන්නේ. නමුත් අර වරාය නගරෙන් පිට තියෙන උන්දා නැත්තං ඒ සමාගම බදු ගෙවන්න අවශ්‍යයි. අරගොල්ලන්ට අවුරුදු 40ක බදු සහනයක්. ඒ කියන්නේ අපි මැරිලා ඊළඟ ආත්මේ ඉපදෙනකන් ඒ සමාගමට බදු සහන. මාරයි නේද? උදාහරණයක් හැට අපි මෙහෙම හිතමුකෝ. කොළඹ වරාය නගරය තුල ඒ කියලා කැසිනෝ සමාගමක් තියෙනවා. අවුරුද්දට බද්ද කීයද? දැන් කැසිනෝ සමාගම් වලට රුපියල් කෝටි 50යි. හරිද? නමුත් මේ වරාය නගරයේ ඇතුලේ තියෙන ඒ කියන කැසිනෝ සමාගමට අවුරුදු 40ක් යනකම් අවුරුද්දකට රුපියල් කෝටි 50 ගානේ ගෙවන්න ඕනේ නෑ. බදු සහනයක් හම්බ වෙනවා. හරිද? එතකොට මේ වරාය නගරෙන් පිටත් අපි හිතමුකෝ B කියලා කැසිනෝ ශාලාවක් තියෙනවා කියලා. ඒගොල්ලෝ අනිවාර්යයෙන්ම අවුරුද්දකට සැරයක් කෝටි 50 ගෙවන්න ඕනේ බද්ද. හරිද? කොහෙද මෙතන තියෙන යුක්තිය? මොකද්ද තියෙන සාධාරණේ නේද? දැන් පේනවද මේ බදු ප්‍රතිපත්තිය මොනතරම් නින්දිත කුජීත එකක්ද කියලා? මෙතන තමයි අද හිතාගන්න බැරි විදිහට මේ අපූරු බදු සහන ක්‍රමේ ක්‍රියාත්මක වෙන්නේ. අපිට බදු පිට බදු, උන්ට අවුරුදු 25-40 බදු සහන නේද? ඇත්තටම අපි තවත් නිහඬවම අපේ බදු ගෙවනවද, එහෙමත් නැත්නම් කට අරිනවද කියලා අද ටෙලිවැකිය ඔබෙන් ප්‍රශ්න කරනවා.
අංකය දෘෂ්ටි විද්‍යාවේ ඇඩ්වාන්ස් කිමිස්ට්‍රි කාස්ටින් කියන්නේ පළපුරුදු විශේෂඥ ඥානයක් සහිත අයට පමණක්ම සීමාව ඉතාම සියුම් ක්‍රියාවලිය. මේ සඳහා හොඳම විශේෂඥයන් වන්නේ ජෝර්ජ් ගුණරත්න ලෙන්ස් එක්ස්පර්ට් ආයතනයයි. නැනවත් වනිතාව සිය පවුල ගොඩනගන්නේ ඔබේ දේශීය මහා විදේශ රැකියා කාර්යාලය කුරුණෑගල ග්‍රීන්වේ ඇට්ලස් ටයර් පාරට නියමයි ගමන සනීපයි. දිනුම පෙරදුම කියන්නේ ක්‍රීඩාවේ ස්වභාවයයි. දිනනකොට අත දෙන්නත් පරදිනකොට අත දීලා නැගිට්ටන්නත් සියත අපේ ක්‍රිකට් වෙනුවෙන් ඉන්නවා. ලෝක කුසලානයෙන් පසු අෆ්ගනිස්තාන කණ්ඩායමේ ශ්‍රී ලංකා තරංග සංචාරය සියත අපි ලබා ගත්තේ ඒ නිසයි. ලබන 25 වනදා සිට ආරම්භ වන අෆ්ගනිස්තාන ශ්‍රී ලංකා එක්දින තරගාවලියේ නිල විකාශක ලෙස සියත ටීවී අපි කටයුතු කරනු ලබනවා. Voice of Asia මාධ්‍ය ජාලය සියත ටීවී සියත FM ඇතුළු අප සියලුම නාලිකා හැමදාමත් ශ්‍රී ලංකා ක්‍රිකට් සමග එකමෙන් රැඳී සිටියා. ජයග්‍රහණයේදීත් පරාජයේදීත් ශ්‍රී ලංකා කණ්ඩායම දිරිගන්වන්නට සහ ශ්‍රී ලාංකීය ප්‍රේක්ෂක ශ්‍රාවක ජනතාව වෙනුවෙන් ක්‍රිකට් ක්‍රීඩාවේ ජීවගුණය තව දුරටත් ඉදිරියට ගෙන යන්නට වගකිව යුතු මාධ්‍ය ආයතනයක් ලෙසයි අප සැම විට පෙරමුණ ගත්තේ. ජයග්‍රහණයේදී ශ්‍රී ලංකා කණ්ඩායමට අත්පොලසන් නාදය ලබා දෙන්නටත් වැටෙන සෑම අවස්ථාවකදීම ශ්‍රී ලංකා කණ්ඩායමට අත දී ඔවුන්ව ඉදිරියට ගෙන යන්නටත් වොයිස් ඔෆ් ඒෂියා සියත අප කටයුතු කළා. මේ නිසාම පන්දු අරු 20 ලෝක කුසලාන ක්‍රිකට් තරගාවලියෙන් අනතුරුව එළඹෙන තවත් සුවිශේෂී ක්‍රිකට් තරගාවලියක උණුසුම ඔබ වෙත ගෙන එන්නට සියත ටීවී අප දැන් සූදානම්. මෙවර ලෝක කුසලානයේ පෙරලිකාර කණ්ඩායමක් ලෙස ඉදිරියට පැමිණි අෆ්ගනිස්තාන කණ්ඩායම ශ්‍රී ලංකාවේ තරඟ සංචාරයකට සහභාගී වීමට නියමිතයි. ශ්‍රී ලංකාවේදී පැවැත්වෙන ශ්‍රී ලංකා අෆ්ගනිස්තාන එක්දින තරඟාවලියේ නිල විකාශන අයිතිය සියත ටීවී ලබාගත් බව අප සතුටින් ඔබට දැනුම් දෙනවා. ලබන 25 වෙනිදා මහනුවර පල්ලෙකලේ ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේදී ඇරඹෙන ශ්‍රී ලංකා අෆ්ගන් එක්දින තරඟාවලියේ සියලු තරඟ ඔබේ නිවසටම පන්දුවෙන් පන්දුව සජීව ලෙස ගෙන එන්නට සියත ටීවී අප සූදානම්. රැඳී සිටින්න සියත සමගින්. සියත එක්ක ක්‍රිකට් දිනවමු. ලේ බැංකුව බරපතල අර්බුදයකට මුහුණ දෙමින් සිටින බව වාර්තා වනවා. ඒ ලබා ගන්නා රුධිරවල තත්ත්ව පරීක්ෂාවට අවශ්‍ය ප්‍රතික්‍රියක හිඟකම හේතු වෙනුයි. එසේම රුධිරය එකතු කරන ට්‍රිපල් බෑග්ද හිඟ බවයි වාර්තා වන්නේ. එකතු කරන රුධිරය රෝගියෙකුට ලබා දීමට ප්‍රථම පරීක්ෂා කළ යුතුයි. විශේෂයෙන් HIV, AIDS, Hepatitis B, C, මැලේරියාව, සිපිලිස් ආදී රෝග පරීක්ෂා කළ යුතුයි. ඒ සඳහා රුධිරයට විවිධ ප්‍රතික්‍රියක එක් කළ යුතු වෙනවා. පරිත්‍යාගශීලීන්ගෙන් ලබා ගන්නා රුධිරයේ තත්ත්ව පරීක්ෂාවට අවශ්‍ය ප්‍රතික්‍රියක තවමත් ඇත්තේ සති දෙකකටත් අඩු කාලයකට බවයි ජාතික රුධිර පාරවිලන මධ්‍යස්ථානයේ අධ්‍යක්ෂ වෛද්‍ය ලක්ෂ්මන් එදිරිසිංහ පවසන්නේ. ලංකාවේ ජාතික සෞඛ්‍ය පද්ධතියේ අද සාමාන්‍ය අගයක් සේ ගත්තොත් දිනකට රතුරුදුරාණු එකක 1200ක් 1400 අතර ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. ඒ වගේම අපිට ප්ලේට්ලට් එහෙම නැත්නම් පට්ටිකා ඒකක සාමාන්‍යයෙන් 400ක් 500ක් අතර විතර ප්‍රමාණයක් අපිට දිනකට අවශ්‍ය වෙනවා. ඒකට මේ තත්ත්වයන් උච්චාවචනය වෙන්න පුළුවන්, ඉහළ පහළ යන්න පුළුවන් සමහර සේවා වලින්. මේ ප්‍රමාණය නැතිව අපිට පද්ධතිය කළමනාකරණය කරන්න බෑ. ඒක නිසා අපි මේ වෙලාවේ තාම පරිස්සමෙන් තමයි රුධිරය එක්කව කරගන්නේ. එසේම මේ වන විට මෙම ප්‍රතික්‍රියක ලබා දුන් සැපයුම්කරුවන්ට රුපියල් මිලියන 300ක් ගෙවීමට තිබෙනවා. මේ නිසා ඔහු එම මුදල ගෙවනතුරු අදාළ සැපයුම් ලබා දිය නොහැකි බවයි පවසා ඇත්තේ. ජාතික රුධිර පාරවිලන සේවයේ රුධිර සැපයුම පවත්වාගෙන යාම සඳහා අපිට විශේෂයෙන්ම රුධිර සාම්පල පරීක්ෂාවට ලක් කරන්න අවශ්‍යයි රෝග පහක් සඳහා. ඒදී හෙපටයිටිස් සී සහ HIV AIDS කියන රෝග තුන පරීක්ෂා කිරීම සඳහා අවශ්‍ය වෙන ELISA ප්‍රතික්‍රියක මේ වෙනකොට තාම අවසාන අදියරට පැමිණෙමින් තියෙනවා. එතකොට නොවැම්බර් මාසයේ අපේ සැපයුම් පවත්වාගෙන යන්න නම් වෛද්‍ය සැපයීම් අංශය සහ රජයේ ඖෂධ නීතිගත සංස්ථාව හරහා සැපයුම් කරුවෙක් අපිට දීලා ඉන්නවා. ඒ සැපයුම් කරුවා අපිට ඔහුගේ මේ කියන ප්‍රතික්‍රියක ලබා දීම සඳහා ඔහුට පහුගිය කාලයේ ජාතික රුධිර පාරවිලන සේවයට ඔහු මුදල් අය කිරීමකින් තොරව ඇත්තටම ණය පදනම් මත මාස 8ක් විතර ඔය කියන ප්‍රතික්‍රියක ලබා දීලා තියෙනවා. ඒ නිසා ඔහුට තියෙන විශාල ඉඩ මුදලක් එයින් ඔහු කිසියම් මුදලක් මේ වෙලාවේ බලාපොරොත්තු වෙනවා. එම නැති වුණොත් ඔහු කියනවා ඌට ඌගේ සැපයුම අපිට සපයන්න ඌට හැකියාවක් නැහැ, ඌට ක්‍රමයක් නැහැ කියලා.
මෙතෙක් කල් අපේ රටේ දුප්පත් අසරණ ජනතාවට රෝහලින් නොමිලේ ලබා දෙන බෙහෙත් පෙත්ත ලෙඩට දුකට පිහිට වුණා. හෙට අනිද්දාට ඒ නිදහස් සෞඛ්‍යටත් කන කොකා හඬන ලකුණු පහළ වී ඇති බවයි සෞඛ්‍ය වෘත්තීය සමිතිය පවසන්නේ. රට පුරා ඖෂධ හිඟයක් තිබුණත් මේ ඖෂධ හිඟය තාම ජනතාවට බලපාන මට්ටමකට පැමිණ නැති බවයි වෛද්‍ය රුක්ෂාන් බෙල්ලන පවසන්නේ. අනේ අපෝයි අපිට නම් නිකම් බෙහෙත් එක ලැබෙනවා කියලා සිත සනසන්න ඇරලා බෙහෙතක් ගන්න මිනිස්සුන්ගේ නොමිලේ කියන මිනිසුන්ටත් 150ක් out of pocket expenses කියලා එකක් ඇති කරලා බෙහෙත් ගත්තට blood test, අර test, මේ test, pharmacy වලට තුන්ඩු දෙන ප්‍රමාණයත් එක්ක ගැලුව මේ විශාල මුදලක් මේ රටේ මිනිස් වියදම් කරනවා. ඒ නිසා මම හිතනවා අපේ සෞඛ්‍ය ඇමතිවරයා තීන්දුව කරලා තියෙනවා නම් සල්ලි තියෙන කෙනාට එක ගානකුයි සල්ලි නැති කෙනාට එක ගානකුයි ගන්න ක්‍රමයක් ඇති කරා නම් ඒක මම හිතනවා වඩාත් යෝග්‍ය ක්‍රමයක් වෙයි. මේ අතර රටේ පවතින ඖෂධ හිඟය රෝගීන්ට බලපාන මට්ටමට තවම පැමිණ නැති බවද වෛද්‍ය රුක්ෂාන් බෙල්ලන පවසනවා. ඇත්තටම බැලූ බැල්මට නම් 190ක් හිඟයි නම් ඒක නිකන් විශාල ප්‍රමාණයක් හැටියට තමයි පේන්නේ. 8000 ගානකින් 190ක් කියලා අපි පුරුදුලා ඉන්නේ 8000 ගානෙන් 8000 ගානම තියෙන්න ඕනේ කියලා. එහෙම දෙයක් නැහැ. බෙහෙත් හිඟයි කියලා කවදාකවත් බෙහෙත් හිඟය රෝගීන්ට බලපාන මට්ටමටම තවම බලපාලා නැහැ. බෙහෙත් හිඟයි කියලා රෝගීන් මැරෙන තත්ත්වයක් නැහැ. මේ වන විට චෙක්පත් අගුරු වීම හෙවත් රිටර්න් වීම ඉහළ යමින් තිබෙන බව වාර්තා වනවා. එසේම ණය කාඩ්පත් හෙවත් ක්‍රෙඩිට් කාඩ් වල ණය මුදල එකතු කර ගැනීමද විශාල ප්‍රශ්නයක් වී ඇතැයි වාර්තා වනවා. මේ රටේ ආර්ථිකය කඩාවැටී ඇති බවට හොඳම සාක්ෂි හා සාධකයි. දිනකට මෙවැනි චෙක්පත් අගරවීම් 4500කට ආසන සංඛ්‍යාවක් වාර්තා වන බව මාධ්‍යම බැංකු වාර්තාවලින් හෙළි වී තිබෙනවා. අගරවීම් වල වටිනාකම දල වශයෙන් දිනකට රුපියල් මිලියනයක්. මෙම අගර චෙක්පත් වලින් 17%ක්ම අදාළ චෙක්පත් අයිති පුද්ගලයා හෝ සමාගම ගෙවීම් නතර කර තිබෙනවා. තවත් 40%ක් පමණ ගිණුම් වල මුදල් නැති නිසා බැංකු මගින් ගෙවීම් නතර කළේ වයි. පසුගිය වසරට සාපේක්ෂව චෙක්පත් අගරවීම් 30%කින් ඉහළ ගොස් අවසන්. මේ අයුරින් අගරු චෙක්පත් නිකුත් කරන අවස්ථාවලදී බැංකුවද රුපියල් 3000ක දඩයක් නියම කරනවා. මේ තත්ත්වය නිසා අද චෙක්පත් මගින් ගනුදෙනු කිරීම බොහෝ ව්‍යාපාරිකයින් නවතා දමා තිබෙන බවයි වාර්තා වන්නේ. චෙක් රිටර්න් වෙන ප්‍රශ්න දැන් ගොඩක් තියෙන හින්දා අපි දැන් ඒකෙන් අයින් වෙලා දැන් අපි කෑෂ් වල විතරයි, කියන්නේ මුදල් වල විතරයි අපි ගන්නෙ, මුදල් වල විතරයි අපි දෙන්නේ. විශ්වාසය නැතිව කියලා දෙන්නේ. මොකද චෙක් එකක් මිනිස්සු දෙන්නේ බොහොම විශ්වාසය නැතුව අපි චෙක් එකක් ගන්නවා. දැන් අපිට මිනිස්සු චෙක් එකක් විශ්වාසයෙන් ගන්න බැහැ. මොකද හේතුව එච්චර චෙක් රිටර්න් වෙනවා දැන් මේ කාලේ. ඒක නිසා අපි පුළුවන් තරම් කීයක් අඩුවෙන් හරි කමන්නේ මුදලටයි දෙන්න අපි බලාපොරොත්තු වෙන්නේ. දැන් චෙක් වලට කරන්නේ නැහැ. මොකද අපිට චෙක් හුඟක් ට්‍රීට්මන්ට් ප්‍රශ්න හින්දා කෑෂ් වලට පමණයි තමයි ව්‍යාපාර ඔක්කොම කරන්නේ. විශ්වාසය නැහැ. මං හිතන්නේ 150ක් 60ක් ට්‍රීට්මන්ට් වෙනවා. චෙක් භාවිතා කරන එක නවත්. චෙක් බවුන්ස් වෙනවා. ඒ කියන්නේ රිටර්න් වෙනවා. නැගින් කෑෂ් එකට විතරයි කරන්නේ. සම්පූර්ණ නැති උනායි විශ්වාසය. චෙක් ගනුදෙනු කිරීම නවත්තන්න හේතුව චෙක් රිටර්න් වෙන එක තමයි. ඒක අපිට රිටර්න් වුණා කියන්නේ මහා පාඩුවක්. ඒ කියන්නේ අපිට ආදායමකුත් නැහැ, බඩුත් නැහැ. චෙක් වලට කරන බිස්නස් එක නවත්තලා තියෙන හේතුව ඇවිල්ලා චෙක් රිටර්න් වෙන හින්දා. ඒ හින්දා අපි මොනවද කරලා තියෙන්නේ? ඒ කියන්නේ චෙක් වලට බඩු විකුණන්නේ නැතුව කෑෂ් වලට විතරක් බඩු විකුණනවා. අපි සේල්ස් පැත්ත ගැන වැඩි හිතන්නේ නැතුව. එසේම බැංකු වලින් ක්‍රෙඩිට් කාඩ් පත්හෙවත් ණය කාඩ් පත් නිකුත් කිරීම සඳහා වන ප්‍රමෝෂන්ද අඩු කර තිබෙනවා. ඊට හේතුව ඇත්තේ දැනට නිකුත් කර ඇති ක්‍රෙඩිට් කාඩ් පත් වල ණය පවා එකතු කර ගැනීම දුෂ්කර වී ඇති පසුබිම නිසායි. රාජ්‍ය බැංකුවල ක්‍රෙඩිට් කාඩ් පත් ගනුදෙනු 35%කින් පමණ පහළ බැස තිබෙනවා. එසේම 18%ක් පමණ ක්‍රෙඩිට් කාඩ් පත් ණය ආපසු අය කර ගැනීම දුෂ්කර වී ඇති බවද වාර්තා වනවා. විශේෂයෙන් ක්‍රෙඩිට් කාඩ් වලට එකතු කර ඇති අධික පොලිය සහ සේවා ගාස්තු නිසා ක්‍රෙඩිට් කාඩ් හිමියන් කබලෙන් ලිපට වැටි ඇති බවයි අප කළ සොයා බැලීමේදී වාර්තා වුණේ. ඇත්තටම අපි ක්‍රෙඩිට් කාඩ් පාවිච්චි කරා, දැන් ඇත්තටම පොලිය වැඩි හින්දා අපිට පාවිච්චි කරන්න වෙන්නේ නැති වෙන එකක් තියෙනවා. සර්විස් චාර්ජ් කර හිමේ පොඩ්ඩක් ගාල් හික්කඩුව ප්‍රදේශයේ තිරනාගමදී අද පෙරවරුවේ වෙඩි තැබීමක් සිදු වුණා. යතුරුපැදයකින් ගමන් කරමින් සිටි පුද්ගලයින් දෙදෙනෙකු ඉලක්ක කර ගනිමින් ප්‍රහාරය එල්ල වී තිබෙනවා.
විඩිවැදි බරපතල තුවාල ලැබුවෙම පුද්ගලයින් දෙදෙනා රෝහල්ගත කිරීමේදී ජීවිතක්ෂයට පත්ව ඇති බවයි වාර්තා වන්නේ. අද උදැසන හික්කඩුව තිරණගම ප්‍රදේශයේදී වෙඩි තැබීමක් සිදුව තිබෙනවා. අදාළ පුද්ගලයන් දෙදෙනාට තවත් යතුරුපැදියකින් පැමිණි පුද්ගලයන් දෙදෙනෙකු මෙම වෙඩි තැබීම සිදු කර ඇති බවයි වාර්තා වන්නේ. ඔවුන් එම ස්ථානයේදීම ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. අදාළ සිටිය ජංගම දුරකථනයක මෙලෙස සටහන්ව තිබුණා. මෙලෙස මියගොස් ඇත්තේ කපු අහන්තිය ප්‍රසන්න මෙන්ඩි සහ හෙන්දි හේවගේ ඉසුරු ප්‍රසන්න යන අයයි. ඔවුන් අවුරුදු 48 සහ 27 යන වයස් කාණ්ඩවල පසු වූ පුද්ගලයන් බවයි පොලිස් පරීක්ෂණවලදී අනාවරණය වී ඇත්තේ. මියගිය පුද්ගලයන් දෙදෙනා ගාල්ල අධිකරණයේ විභාග වෙමින් පවතින නඩුවකට පෙනී සිටීම සඳහා හික්කඩුව සිට ගාල්ල දෙසට ගමන් කරමින් සිටියේදී මෙම වෙඩි තැබීමට ලක්ව ඇත්තේ. ඔවුන්ගේ මෘත ශරීර මෙවැනි විට කරාපිටිය ශික්ෂණ රෝහලේ මෘත ශරීරාගාරයේහි තැන්පත් කර ඇති බවයි වාර්තා වන්නේ. මෙම වර්ෂයේ මුල සිට මේ දක්වා කාලය තුළ දිවයිනේ ප්‍රදේශ රසකින් පුද්ගල වෙඩි තැබීම් 37ක් වාර්තා වූ බවත්, ගිය වර්ෂයට සාපේක්ෂව මෙම වසරේ මනුෂ්‍ය ඝාතනවල වැඩිවීමක්ද දක්නට ලැබෙන බවත්, ගත වූ මාස 9ක කාලය ඇතුළත මනුෂ්‍ය ඝාතන 435 ඉක්ම වූ බවත් පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා වැඩිදුරටත් පවසනවා. පේරාදෙණිය හිඳගල රජමහ විහාරස්ථානයේ වාර්ෂික කඨින චීවර මහෝත්සවය ඊයේ දින පැවැත්ුණා. පේරාදෙණිය හිඳගල රජමහ විහාරස්ථානයේ වාර්ෂික කඨින චීවර මහෝත්සවය ඊයේ දින පැවැත්ුණා. ඒ මහා සංඝරත්නයේ සහ දායක දායිකාවන් ඇතුළු ආරාධිතීන්ගේ ප්‍රධානත්වයෙන් මෙවර පුණ්‍ය මහෝත්සවයේ විශේෂත්වයක් වූයේ පෞරාණික සිරිත්විරිත් සහ ක්‍රමවේදයන් අනුගමනය කරමින් පඬුපවා කඨින චීවරය සකස් කිරීමයි. විශේෂයෙන්ම වසර 18ක වගේ කාලයක ඉඳලා අපේ විහාරස්ථානයේ වාර්ෂිකව මේ කඨින පින්කම සිද්ධ කරන්නේ චීවරය මේ වර්ෂයේ විශේෂත්වයක් තියෙනවා. දැන් බොහෝ දුරට පඳු පෙවීමේදී කඩවල්වල තියෙන පඳු වර්ග ගෙනල්ලා තමයි මේ පඳු පෙවීමේ චාරිත්‍රය සිද්ධ කරන්නේ. අපි කල්පනා කරා මේක පුරාණ චාරිත්‍රානුකූලව ඒ අතීතයේ හිටපු මහා යතිවරයාණන් වහන්සේලා පෙන්නුම් කර තිබෙන ආකාරයට ගස්වල පොතු වර්ග අරගෙන ඒ පොතු කොටලා ඒ පොතු වලින් සකස් කරගන්නා වූ කහට දින 3ක් වගේ කාලයක් තඹලා ඒකෙන් පෙරා ගන්නා වූ පඳු වතුරෙන් තමයි මේ වර්ෂයේ ඒ වස්ත්‍රයක්කින් සකස් කරගන්න යෙදුනා වූ චීවරය පඬු පෙවීමේ කටයුතු පඬු ඔරුව තුළ භාවිතා කරමින් භික්ෂුන් වහන්සේලා සහ දායකකාරකාදී පින්වතුන්ගේ සහභාගිත්වයෙන් ඒ උතුම් වූ කුසල කර්මය සිද්ධ කිරීමට අවශ්‍ය කරන චීවරය සකස් කරගන්නට යෙදුනේ. දැන් රටවට අපුවත් කිහිපයක් කෙටියෙන්. ශ්‍රී ලංකා ගුවන් හමුදාව ක්‍රියාත්මක කරන ගුවනින් බීජ හෙළීමේ ව්‍යාපෘතියේ තවත් එක් වැඩසටහනක් පසුගියදා සිදු කෙරුණා. ඒ ගුවන් හමුදාපති එයා මාෂල් සුදර්ශන පතිරණගේ උපදෙස් මතයි. තනමල්විල කිතුල්කෝට්ටේ රතන සදහම් භාවනා මධ්‍යස්ථානයේ වාර්ෂික කඨින පුණ්‍යෝත්සවය ශ්‍රී ලංකා නාවික හමුදාවේ දායකත්වයෙන් සිදු කෙරුණා. ඒ නාවික හමුදාපති වයිස් අඩ්මිරාල් උළුගේතැන්නගේ උපදෙස් මතයි. පැලවත්ත ඉසුරුපා ඉදිරිපිට අද පැවැත්වීමට ගිය උද්ඝෝෂණයක් තාවකාලිකව නතර කර තිබෙනවා. උද්ඝෝෂණය ආරම්භ කිරීමට ප්‍රථම එහි ගිය අධ්‍යාපන අමාත්‍ය සුසිල් ප්‍රේම් ජයන්ත් පවසා ඇත්තේ සාකච්ඡාවකින් විසඳුම් ලබා දිය හැකි බවයි. ඒත් සමගින් සියත රාත්‍රියේ ප්‍රවෘත්ති විකාශය අවසන්. යළිත් හමුවෙමු හෙට උදෑසන 6ට අපගේ උදෑසන ප්‍රවෘත්ති විකාශයත් සමගින්. මෙතන් සිට සියත ටර්න් ඉන් පොයින්ට් සමගින් ඔබට එක්විය හැකියි. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.